ආයුබෝවන් කියලා පිළිගන්න PCB design video series එකේ 10 වෙනි වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝෙන් මම කියලා දෙන්න කොහොමද KiCAD එක ඇතුලේ custom symbol library එකක් හදාගන්න කියලා. ඉතින් KiCAD එක ඇතුලේ custom symbol library එකක් හදාගන්න ඉස්සෙල්ලාම මේ symbol editor කියන tool එක click කරන්න. ඉතින් මේ symbol editor කියන tool එක පාවිච්චි කරලා තමයි අපිට අවශ්‍ය කරන symbol library මේක ඇතුලේ හදාගන්න. මේ tool එකේ වම් අත පැත්තට වෙන්න මේ KiCAD එක ඇතුලේ install කරලා තියෙන සේලම libraries ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ library ඇතුලට ගිහිල්ලා අපිට මේ ඕන component එකක් උඩ double click කරලා මේ component එකෙන් ඇදලා තියෙන විදිහ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම symbol library එකක් හදාගන්න මේ වගේ library එකක් හදාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට කැමති symbol ප්‍රමාණය මේ library එකට add කරගන්න පුළුවන්. ඒකට ඉස්සෙල්ලාම files ගිහිල්ලා new library කියන එක click කරන්න. ඊට පස්සේ KiCAD අහනවා මේ global library එකද project specific library එකද හදාගන්න ඕනේ කියලා. මේකේ global library කියන එක select කරලා okay දෙන්න. ඊට පස්සේ අපි මේ library නමක් දෙන්න ඕනේ. මේකට අපි කැමති නමක් දෙන්න පුළුවන්. මම මෙතන my symbols කියලා දාගන්නවා. ඊට පස්සේ save open. ඉතින් මෙහෙම library create කරගවම මේ tab එකේ my symbols කියලා library එක හැදිලා එවි. ඒත් මේක ඇතුළේ තාම symbols මොනවත් නැහැ. මොකද අපි මොනවත් symbols මේක ඇතුළේ create කරේ නැති නිසා. ඉතින් අලුත් symbol එකක් මේ my symbols කියන library ඇතුළට add කරගන්න ඒකට right click කරන්න. මෙතන තියෙනවා new symbols කියලා option එක. මේක click කරන්න. එතකොට මෙන්න මේ වගේ new symbols කියලා window එකක් එවි. මේක ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය කරන නම දාන්න ඕනේ symbol එකේ. ඉතින් මම මේ වීඩියෝයේ උදාහරණයක් හැටියට NE555 කියන IC එකට දාලා symbol එක ඇඳලා පෙන්නන්නම්. ඉතින් මම මෙතන NE555 කියලා දාගන්නවා. හරි ඊට පස්සේ වැදගත්ම එක තමයි මෙන්න මේ reference designator කියන එක. ඉතින් මේ reference designator එක එකක components වර්ගවල වෙනස් වෙනවා. උදාහරණයක් හැටියට resistors ගත්තොත් එහෙම අපි මෙතෙන්ට දාන R කියන reference designator එක. capacitor එක ගත්තොත් එහෙම අපි මෙතන C දානවා. inductor එක ගත්තොත් අපි මෙතනට L දානවා. ඉතින් අපිට අවශ්‍ය කරන reference designator මෙන්න මේ Wikipedia page එකෙන් හොයාගන්න පුළුවන්. මේ page එකේ යටටම ගියාම මේ reference designators තියෙන table එකක් තියෙනවා. ඉතින් මේකෙන් අපිට අවශ්‍ය කරන component වර්ගයට අදාළ reference designator හොයාගන්න පුළුවන්. ඉතින් මම මෙතන හදන integrated circuit එකක්. ඉතින් මේක reference designator කියන්නේ U කියන අකුර. හරි. ඉතින් මම මෙතන reference designator එකට U දාලා okay ඔබනවා. ඉතින් KiCAD ඉස්සෙල්ලා මේ reference designator එකයි IC එකේ නමයි මේ canvas එක load කරලම දෙනවා. ඉතින් මම මේක දැනට මෙහෙම පැත්තකට move කරගන්නවා. හරි. ඉතින් මේ my symbols කියන library ළඟට ගියොත් එහෙනම් මේ library එකේ මේ component එකේ තරු දාලා තියෙනවා. මේකට හේතුව තමයි මේක save කරලා නැහැ කියන එක. ඉතින් මේ component එක save කරගන්න මෙතන save button එක ඔබන්න. ඉතින් ඉස්සෙල්ලාම component එක අදිනකොට මේ NE555 කියන IC එක අදාළ pins ටික දැනගෙන ඉන්නවා. ඉතින් ඒකට අපිට පුළුවන් data sheet එක පාවිච්චි කරන්න මේ IC එකේ. ඒකට Google එකට ගිහිල්ලා NE555 data sheet PDF කියලා search කරන්න. ඉතින් මෙතන link click මෙන්න මේ PDF කියලා tag එක ගහලා තියෙන link එක open කරන්න. හරි මේ තියෙන NE555 IC එකට දාලා data sheet එක. ඉතින් මේකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්න. එතකොට ඔයගොල්ලෝ කෙලිම මේ data sheet එකට යන්න පුළුවන්. ඉතින් මේක වැදගත් වෙන්නේ මේක pin configuration කියලා වෙනම section එකක් තියෙනවා. ඉතින් මේ section එකේ මේ IC එකට අදාළ වෙන pins සහ ඒ වගේ numbers සේරම ටික මෙතන තියෙනවා. ඉතින් මම ඩිසයින් කරන ලේසි වෙන මෙන්න මේ විදිහට Windows දෙක මෙහෙම දෙපැත්තෙන් තියාගන්න. හරි. ඉතින් pin එක add කරන්න ඉස්සෙල්ලා මෙතන add pin කියන tool එක click කරන්න. ඊට පස්සේ අපි canvas එකට ඕන තරක click කරන්න. ඉතින් එතකොට pin properties කියලා window එකක් එවි. මෙතන ඉස්සෙල්ලාම අපේ pin එකට අදාළ නම දාන්න ඕනේ. ඉතින් මම මේ පළවෙනි pin එක ගත්තොත් එහෙම ඒක වෙලා ground pin එක. ඉතින් මම මෙතන GND කියලා දාගන්නවා. ඊට පස්සේ pin number එක දාන්න ඕනේ. pin number එක ඇවිල්ලා පළවෙනි pin එක. ඒ කියන්නේ මේ IC එකේ පළවෙනි pin එක තමයි මේ ground pin එක. ඉතින් මම මෙතන pin number එක හැටියට 1 කියලා දාගන්නවා. ඊට පස්සේ තියෙන electrical type කියලා option එකක්. ඉතින් මේක වැදගත් වෙන්නේ අපි ERC test එකක් කරනවා නම් schematic එකේ. ඉතින් මෙතන click කරොත් එහෙනම් මෙතන option ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මේ pins එක විදිහට define කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මොකක් හරි pin එකක් input එකක් විදිහට හැසිරෙනවා නම් ඒක අපි input කියලා දානවා. ඒක output විදිහට හැසිරෙනවා නම් ඒකට අපි output කියලා දානවා. input output දෙකම විදිහට වැඩ කරනවා නම් අපි ඒකට bidirection pins කියලා දාගන්නවා.
ඊට අමතරව මේක වැදගත් වෙනවා මේ පැසිව් කියන පින් ටයිප් එක. මේක දාන්න අපි පැසිව් කම්පෝනන්ට්ස් හදනවා. ඒ කියන්නේ උදාහරණයක් හැර රෙසිස්ටර් එක පින් එකක්, කැපැසිටර් එක පින් එකක් දානවා නම් පැසිව් කියන ටයිප් එක තමයි දාන්නේ. ඊට පස්සේ වැදගත් වෙන පින් ටයිප් දෙක තමයි මේ පවර් ඉන්පුට් සහ පවර් අවුට්පුට් කියන පින් ටයිප් දෙක. ඇත්තට පවර් ඉන්පුට් ගන්න පින්ස් තමයි මේ පවර් ඉන්පුට් පින්ස් කියලා ටයිප් එක ඩිෆයින් කරන්නේ. පවර් අවුට්පුට් කියන්නේ මොකක් හරි කම්පෝනන්ට් එකකින් එළියට පවර් එක දෙනවා නම් මොකක් හරි පින් එකකින් ඒක පවර් අවුට්පුට් කියලා තමයි ඩිෆයින් කරන්නේ. මම උදාහරණයක් හැරෙට ගත්තොත් එහෙම පවර් ඉන්පුට් එක හැරෙට මේ IC එකේ ග්‍රවුන්ඩ් එකයි VCC එකයි ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ IC එකට පවර් එක ඇතුළට ගන්න මෙන්න මේ ග්‍රවුන්ඩ් එකයි VCC එකයි පාවිච්චි කරන පින්ස් එක පාවිච්චි කරන නිසා. පවර් අවුට්පුට් පින් එක උදාහරණයක් ගත්තොත් එහෙම මොකක් හරි රෙගියුලේටර් එක අවුට්පුට් පින් එක කියලා පවර් අවුට්පුට් පින් එක. මොකද ඒකෙන් පවර් එක එළියට දෙන නිසා. ඉතින් එහෙම තමයි මේ පින් ටයිප් එක ඩිෆයින් වෙන්නේ මේ KiCAD එක ඇතුලේ. ඔකට මතක ඇති අපි ස්කෙමැටික් එක ඩිසයින් කරද්දී පවර් ෆ්ලෑග් කියලා එකක් මේ VCC එකටයි ග්‍රවුන්ඩ් එකට ඇටච් කරනවා. පවර් ෆ්ලෑග් කියන්නේ ඇත්තටම ඇවිල්ලා පවර් අවුට්පුට් පින් එකක්. ඒකේ පින් එකක් ඒක සිම්බල් එකක් වුණාට ඒක පින් එකක්. ඒ පින් එකේ කන්ෆිගර් කරලා තියෙන ඉලෙක්ට්‍රිකල් ටයිප් එක පවර් අවුට්පුට් විදිහට. ඉතින් මෙහෙම තමයි පින් ටයිප් එක ඩිෆයින් වෙන්නේ. මේකෙන් ඇත්තටම හුඟක් කරලා ඩේටා ෂීට් ඇතුළේ දීලා තියෙනවා මොකද්ද මේ පින් එකට අදාළ පින් ටයිප් එක. උදාහරණයක් හැර මේ NE 555 ඩේටා ෂීට් එක ගත්තොත් එහෙම මේක විතර යට ටේබල් එකේ දීලා තියෙනවා මේක ඉන්පුට් එකක්ද අවුට්පුට් එකක්ද පින් එක කියලා. මේ ග්‍රවුන්ඩ් එකයි VCC වල නම් මොනවද දාලා නැහැ. ඒක සාමාන්‍යයෙන් IC එක හෝ මොකක් හරි කම්පෝනන්ට් එකක VCC එකයි ග්‍රවුන්ඩ් එකයි වෙන්නේ පවර් ඉන්පුට් පින් එක හැමතිස්සෙම. ඒක තමයි ටයිප් එක වෙන්නේ. පවර් අවුට්පුට් වෙන්නේ මොකක් හරි රෙගියුලේටර් එක අවුට්පුට් පින් එකක් තමයි පවර් අවුට්පුට් වෙනවා අවුට්පුට් වෙනවා. ඒකට මොකක් හරි පවර් දෙන පින් එකක් තමයි හැමතිස්සෙම පවර් අවුට්පුට් පින් එකක් විදිහට අපි ඩිෆයින් කරන්නේ. ඊට අමතරව මෙන්න IO කියලා දාලා තියෙනවා මෙතන. ඒක ඇවිල්ලා බයි ඩිරෙක්ෂනල් පින් එක. ඒතර අපිට මේ පින් ඩිෆයින් කරද්දී මේක බයි ඩිරෙක්ෂන් කියලා දාන්න පුළුවන්. ඉතින් මේක වැදගත් වෙන මම ඉස්සෙල්ලා කිව්වා වගේ ERC ටෙස්ට් එකක් කරද්දී ඔයගොල්ලෝ පාවිච්චි කරන IC එක data sheet එක එහෙම දීලා නැත්නම් IO configuration එක ඒ IC එකට අදාළ තියෙන අවබෝධයෙන් මේක මේ pins configure කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක default එක input pin වල දාලා තියෙන කිසිම අවුලක් වෙන්නේ නැහැ. හැබැයි ERC එක කරද්දී accuracy එක අඩු වෙන්න පුළුවන් ERC ටෙස්ට් එකේ. ඊළඟට මම මෙතන power input කියලා ඇඩ් කරගන්න. ඒකට හේතුව තමයි අපේ IC එකට power වෙන එක්තරා pin එකක් තමයි මේ ground pin එක වෙන නිසා. ඊට පස්සේ මේක ඕවර් කරන්න. ඉතින් මෙතන canvas එකට මේ pin එක attach වෙලා ඇවිල්ලා තියෙනවා. අපිට මේක කැමති තැනකින් ගිහින් place කරගන්න පුළුවන්. මම දෙවෙනි pin එක attach කරනවා. දෙවෙනි pin එක ඇවිල්ලා trick කියන pin එක. ඉතින් මම දැන් trick කියලා දාගන්න. ඊට පස්සේ pin number එක ඇවිල්ලා 2. pin type එක ඇවිල්ලා මෙතන trick කියලා pin එක ගත්තොත් එහෙම ඒක ඇවිල්ලා input pin එක. ඉතින් මම මෙතන input pin කියලා දාගන්න. ඊට පස්සේ okay ඔබ. ඊට පස්සේ මම තුන්වෙනි pin එකත් add කරගන්නවා. ඒක ඇවිල්ලා out කියලා pin එක. pin name එක හැරෙට out කියලා දානවා. pin number එක ඇවිල්ලා 3. out කියන එකේ pin type එක ඇවිල්ලා electrical type එක ඇවිල්ලා output pin කියන type එක. ඉතින් මම මෙතන output කියලා දාගන්නවා. ඊට පස්සේ okay කරන්න. මේ pin place කරද්දී හැමතිස්සෙම මේ grid point එක මග අරලා තියන්න. එහෙම නැති වුණොත් එහෙනම් මේ pins වල text එක මතක වැටෙන්න පුළුවන්. මම ඊළඟ pins ටික මේ විදිහටම add කරගන්නවා. ඉතින් මේ VCC pin එක දානකොට මේ VCC pin එකත් ඇවිල්ලා මේ IC එකට power ඇතුළට ගන්න pin එකක්. ඉතින් ඒක නිසා මම මේ pin එකට power input කියලා දාගන්නවා. ඉතින් මම මෙතන reset කියන pin එකේ electrical type එක වැරදිට තමයි දාලා තියෙන්නේ. එහෙ වුණාම ඔයිට ඕන වෙලාවක මේ pin එකට double click කරලා මේ electrical type එක හෝ වෙනත් ඕනම property එකක් මේක වෙනස් කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි pins ටික place කරගත්තා. හරි දැන් තියෙන අපිට මේ pins ටික හරියට ඕන විදිහට හදාගන්න. සාමාන්‍යයෙන් අපි schematic symbol එක design කරද්දී VCC එක උඩ පැත්තට වෙන්න තමයි place කරන්නේ. අපිට මේ ඕනම pin එකක් select කරලා R ලකුණ ඔබර ඕන පැත්තට හරව ගන්න පුළුවන්. ඉතින් මම VCC pin එක උඩින්ම තියාගන්නවා. මොකද තියන්නේ pin එක place කරද්දී මේ electrical type එක මේ component එකෙන් එළියට එන විදිහට තමයි place කරගන්න ඕනේ.
ඊට සාමාන්‍ය ground pins එහෙම අපි සාමාන්‍ය යට පැත්තෙන් තමයි දාන්නේ. හරි. ඉතින් මේ symbol එකේ pins මෙහෙම place කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ IC එකේ outline එක අදගන්න. ඉතින් ඒකට මේ rectangle tool එක select කරගන්න. හරි. ඊට පස්සේ මේ ගානට මෙන්න මේ pins වටේට rectangle එකක් ඇඳගන්න. අපිට ඕන මේ pins මැදට ගන්න පුළුවන්. හරි. ඉතින් මේ තියෙන අපි ඇඳගත්ත component symbol එක. අපිට ඕන මේ rectangle එකට double click කරලා මේක background color එකකින් fill කරගන්න. ඉතින් අවසාන වශයෙන් මම කියා දෙන්නම් මේ symbol එකට අදාළ properties edit කරන්න කොහොමද කියලා. ඒකට මෙතන උඩ තියෙන symbol property editor tool එක click කරන්න. ඉතින් මෙතන අපිට එක එක properties තියෙනවා මේ symbol එකට අදාළ. ඒක අපිට edit කරන්න පුළුවන්. මෙතන අපිට ඕනම් මේකට footprint එකක් දෙන්න පුළුවන්. අපි තාම footprint එක හදලා නැහැ මේ symbol එකට අදාළව. ඉතින් ඒක මම හිස් තියෙනවා. ඊට අමතරව මෙතන data sheet link එකක් තියෙනවනේ ඒක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට ඕන අපිට description එකක් දාන්න පුළුවන් මේ component එකට අදාළව. ඊට පස්සේ මෙතන search කරන්න ඕන keywords දෙන්න පුළුවන්. ඉතින් දැනට මම මේ ටික හිස්ව තියෙනවා. ඔයාලට කැමති නම් මේ තැන් වලට ඔයාලට අවශ්‍ය කරන information දාන්න පුළුවන්. ඉතින් information දැම්මට පස්සේ අනිවාර්යයෙන් මෙතන okay බලන්න. okay බලන්න ඔයාලා මෙතන save all changes කියන එක බලන්න. එතකොට අපේ component එක save වෙයි. හරි. දැන් අපි schematic editor එකට ගිහිල්ලා add symbol ගිහිල්ලා අපි search කරොත් එමේ NE 555 කියලා. මේ my symbols කියන library එකේ තියෙන NE 555 කියන library එක. ඉතින් මේකට තාම footprint එකක් දාලා ඇවිල්ලා නැහැ. මොකද අපි footprint එකක් මේකට assign කරේ නැති නිසා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කියා දෙන්න මේ NE 555 symbol එකට අවශ්‍ය කරන footprint එක කොහොමද design කරගන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝෙන් ඔයගොල්ලෝ ඉගෙන ගත්තද කියලා කොහොමද custom symbol library මේ KiCAD එක ඇතුළේ අදින්න කියලා. ආට ඕන තව symbols ඇඳගන්න අපිට පුළුවන් මේ my symbols කියන උඩ right click කරලා new symbols ගිහිල්ලා ඉස්සෙල්ලා වගේම අලුත් symbol එකක් හදාගන්න. එවෙන් තමයි ඔයාලට අනිත් libraries ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද මේ libraries ඇත්තටම හදලා තියෙන්නේ කියලා. ඒ වගේනොත් ඔයාලට idea එකක් ගන්න පුළුවන් කොහොමද Tamanට අවශ්‍ය කරන library එහෙම නැත්නම් symbol එක ඇඳගන්නේ කියලා. ඉතින් ඔයාලා පළවෙනියටම symbol එක අඳිද්දි හිතෙන්න පුළුවන් මේක ටිකක් අමාරු process එකක් කියලා. එනකොට ඒක අමාරුම නෑ. ඔයගොල්ලෝ පුරුදු වෙනකොට ඔයගොල්ලෝ තේරෙයි මේක හිතරම් අමාරු දෙයක් නෙමෙයි කියලා. මොකද සමහර ඩිසයින් කරද්දි හුඟක් වෙලාවට තමන්ට අවශ්‍ය කරන සිම්බල් එක අන්තර්ජාලයෙන්වත් හොයාගන්න නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවකට තමන්ට අවශ්‍ය කරන සිම්බල් එක ටග් ගාලා අඳ ගන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයගොල්ලෝ දවුණා කියලා මේ කස්ටම් සිම්බල් ලයිබ්‍රරි එක අඳගන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද මේ අපි අඳගත්ත ලයිබ්‍රරි එකට ෆුට්ප්‍රින්ට් එකක් ඩිසයින් කරගන්න කියලා.